හායි සුබ දවසක් ඔයාලා හැමෝටම. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කඩෙන් හාල් උර ගෙනාවට පස්සේ හාල් උරේ තියෙන නූල හරියට ලිහා ගන්න බැරි වෙන එක. ඔන්න මම අද ඔයාලට ලේසිම විදිහට මේ හාල් උරේ ලිහා ගන්න විදිහ කියලා දෙනවා. එහෙනම් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරගෙනම අපි යමු වීඩියෝ එකට. අපි ගෙනාපු හාල් උරේ දෙපැත්තෙන්ම උඩ කොටසේ මේ වගේ මැස්මක් බලා ගන්න පුළුවන්. එක පැත්තක තනි නූලක් තියෙන මැස්මක් තමයි තියෙන්නේ. අනිත් පැත්තේ නූල් දෙකක් තියෙන ඩබල් මැස්මක් තමයි තියෙන්නේ. හාල් උරේ දෙපැත්තෙන්ම මේ වගේ නූල් කෑලි දෙකක් එලිලා තියෙනවා බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයාලා කරන්න ඕනේ හාල් උරේ එක පැත්තක් තෝරගෙන එල්ලිලා තියෙන නූල් කෑල්ල යගිස්සෙන්ම මේ වගේ කපලා අයින් කරගන්න. ඊළඟට ඔයාලා තනි නූලක් තියෙන මැස්ම මේ වගේ වෙන් කරගන්න. ඔන්න දැන් වෙන් කරගත්ත තනි මැස්මක් තියෙන නූල අදිනකොට නිකම්ම මේ හාල් උරේ ලිහෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න ඉතින් අද ඉඳන් ඔයාලටත් පුළුවන් කරදරයක් නැතුව ලේසියෙන්ම මේ හාල් උරේ ලිහා ගන්න. මේ වීඩියෝ එක තව කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එක අනිත් අය අතර ෂෙයා කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.